Hello hello guys, ඉතින් welcome කියලා පිළිගන්නවා මගේ EX Bunny YouTube channel එකත් එක්ක එකතු වෙන හැමෝවම. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ට්‍රැෆික් රේසින් කියන ගේම් එක. වැඩි කතා ඕනේ නෑ නම් අපි යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් guys, මේ මං ගාව තියෙන සල්ලි කීපයක් තියෙනවා. ගේම් එක ගහන්න පටන් ගමු අපි එහෙනම්. අද නම් මං ඉක්මනට යන්න ඕනේ guys. ඔයාලා කිව්වත් මේ පොඩි රාජකාරියක් තියෙනවා ඒක කරන්න. ගේම් එකට මං guys අපි නයිට් රයිඩර් ගියා. චුට් චුට් සද්ද ඇහෙන නැති ඔයාලට ගණන් ගන්න එපා. ඒ මේ මගේ මයික් එක ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ මයික් කියන්නේ මං දැන් මයික් එකක් ගන්න ඕනි. 1K ගන්න සපෝට් එකක් දෙන්න guys ඔයාලා හැමෝම. YouTube channel එක subscribe කරන්න. පේන ඉතින් ඔය නයිට් රයිඩර් වගේම තමයි යන්නේ ඈ. දැක්කනේ ස්කෝර් එක 12,000 ගානක් නේ. අන්න ඒකයි කියන්නේ හිතලා පතලා වැඩ කරන්න කියලා guys. හරිද? මම දැන් හිතලා පතලා නෙමෙයි වැඩ කරේ. අන්න ඒකයි එහෙම වුනේ. Don't forget to brakes. හරි ඕකේ. පේනවනේ ගයිස් ඉතින් ගැම්මටම අපි එහෙනම් යමු. පුක්ක පුක්ක අම්මා. පේනවා ඉතින් ආ ඉතින් මේ නයිට් රයිඩ් තමයි ඈ. ඉතින් ආ ට්‍රිප් එක දැක්කා නේ. කිසිම දෙයකට බය වෙන්න හොඳ නෑ ගයිස්. ඉතින් පේනවනේ මං වගේ බය වෙන්නේ නැතුව හැමදේම කරන්න ඕන. ගයිස් මං ෂූටින් ගේම්ස් වලත් අයියෝ මටම නේ මෙහෙම වෙන්නේ කමක් නෑ. ගයිස් මම ෂූටින් ගේම් වලටත් ආසයි. ඔයාලා ෂූටින් ගේම්ස් වල ඔයාලට ගේන්න ඕන නම් මං කියන්න, මං ඔයාලට අනිවාර්යයෙන්ම ගේනවා. ඔයාලා කැමතිම ගේම් එක මට කියන්න, මං ඔයාලට ඒක අනිවාර්යයෙන්ම ගේනවා. හරිද? අනිවාර්යයෙන්ම ගේනවා. මේ එක අතකින් ගහන්නේ නෑද? පේනවා නම් ඔයාලා දන්නේ නෑ මෙහෙම ගහන්න බෑ කාටවත්. එක ඇඟිල්ලකින් ගහන්නේ, එක ඇඟිල්ලකින් හරි, එක ඇඟිල්ල මේ ෆෝන් එකේ තියාගෙන තමයි ගහන්නේ. එකක් අයියෝ. කමක් නෑ කමක් නෑ සැලෙන්නේ නෑ එහෙම. කවදාවත් සැලෙන්න හොඳ නෑ. සැලෙන්න හොඳ නෑ කවදාවත්. හරිද? මේ මං වගේ උන් ඔහම පාරවල් දෙක තුනකුත් ඉතින් ගහ ගන්න ඕන. නැත්තම් වැඩක් නෑ. ගැම්මට මේ නම් අපි යමු guys. Ton ton ton. ton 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 ton. පේනවා ඉතින් නයිට් රයිඩර් වගේම තමයි යන්නේ. නෑ නයිට් රයිඩර් වලට නම් වේග අඩුයි. ඒ වෙනම කතාවක්. මේ නයිට් රයිඩර් නෙමෙයි අනික මේක. අම්මා මම ලක්ෂයක් එකතු කරන් ඉන්නේ ගයිස් මේ මාත් මේ ගේම් එකේ. ඊට පස්සේ මට පුළුවන් හොඳ ස්පීඩ් තියෙන වාහනයක් ගන්න. සමහරක් ඒවා තියෙනවා මිලියන 20ට. මං කියන්නේ ඇත්තටම මේක ගන්න ගයිස්. මේ ගේම් එක මාරම ක්වොලිටි. මේක MB 70 ගාණක් වෙන්නේ. හරිද? ඔයාලා දන්නවා ට්‍රැෆික් රේසින් කියලා බයික් ගේම් එකකුත් තියෙනවා. හරිද? මං ඔයාලට මේක ගන්න විදිය කියන්නම්. ඔයාලා බයික් ගේම් එක ඉන්ස්ටෝල් කරලා, ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔය ඩවුන්ලෝඩ්ස් කියලා තියෙනවා. එක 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 ඔය ඇඩ්ස් එහෙම වැටෙනවනේ ඔන්ලයින් ඉද්දි අපි. අම්මා හරිනේ. ඔය ඔන්ලයින් ඉද්දි අපි මේ ඔය වැටෙනවනේ. ඔන් ඔය වගේ ඇඩ් එහෙම වැටෙනවනේ. ඔන් ඔය වගේ ඇඩ් වැටෙද්දි ඔයාලා කරන්න ඕනි, ඒ ඇඩ් වලට ගිහිල්ලා ඔය ඩවුන්ලෝඩ් කියලා ඉන්නේ. ඔන්න ට්‍රැෆික් රේසින් තමයි මේකේ ගේම් එක. ඇත්තටම ඒ කියන්නේ මේකේ නම ට්‍රැෆික් රේසින්. මේ අන්න ඒ විදිහට ඔයාලා මේ ඔයාලා ගන්න පුළුවන්. මේක MB 75ක් වෙන්නේ guys. MB 70 ගාණක් වෙන්නේ MB 75යි. ගන්න guys, ඇත්තටම හොඳ ගේම් එකක්. හරිද? මෙන් ගන්න, මම හිතන් ඉන්නේ එතනට මේ රවුන්ඩ් එක ගහලා මේ නතර කරන්න. මොකද guys මට දැන් අද ගොඩක් වැඩ තියෙනවා. ඉස්කෝලේ වැඩත් එක්ක තමයි මේක කරන්නේ. ඒක හින්දා මේ මම ඔයාලට අනිවාර්යෙන්ම හොඳ ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේන්නම්. ඔයාලට සුදුසු සද්ද ඇහෙන්නේ නැති සුදුසු සද්ද ඇහෙනවා නම් සමා වෙන්න. මට එච්චර වත්කමක් නෑ guys. ඉතින් පුළුවන් විදිහට තමයි මේ ගේම් එකක් ගේන්නේ. බලන්නම් මම ඔයාලට මම මයික් එකක් අරගෙන ඔයාලට අනිවාර්යෙන්ම ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේනවම තමයි. ඔයාලා මම අනිවාර්යෙන්ම ගේනවම තමයි. ගහලා අද නවත්තනවා ගයිස්. නවත්තන්නේ පොඩි හේතුවක් හින්දා මේ අර ඉස්කෝලේ වැඩ එහෙම තියෙන හින්දා තමයි ඉතින් මේ නවත්තන්නේ මං මේ රවුන්ඩ් එක ගහලා. ඉතින් අදට මම මේ ගේම් වීඩියෝ එක මේකෙන් නවත්තනවා. කොච්චර වෙලා කිව්වද නේ? අයියෝ. හරි ගයිස්, එහෙනම් මම අදට මේ ගේම් වීඩියෝ එක නවත්තනවා. ඔයාලා කැමති මම මෙන්න මේක ගන්නවද නැත්තම් මෙන්න මේක ගන්නවද? පරණ වන්දි තමයි ස්පීඩ් එක මේක ගන්නවද? අය මට කියන්න. නෑ නෑ මේකටද කැමති ඔයාලා? මේකට කැමති. කමෙන්ට් පාරක් දාගෙන යන්න. එහෙනම් ගයිස් මම අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම ජයෙන් ජයම වේවා. සුබ දවසක්..